ලංකාවේ. ආ ෆක්. අනේ ඒක කැඩුනා. 2.50 චයිනීස් බඩු ළමයි මේ. හායි. කොහොමද ඔයාලට? මං අද මෙන්න මේ ටික අන්බොක්ස් කරන්න යන්නේ. මම සෙන්ටෙලා මේ 1004 රේන්ජ් එකෙන්, හැබැයි එකම රේන්ජ් එක නෙමෙයි, එහෙම මික්ස් එකේ මං ටිකක් ගත්තා මට ගැලපෙයි කියලා හිතෙන. මේ පොඩි රෙනෝවේෂන්ස් ටිකක් යනවා අපේ බිල්ඩින් එකේ, නිසා පොඩි පොඩි සද්ද ඇහෙයි, ඒවා ගණන් ගන්න එපා. ඉතින් මං මීට කලින් ඇත්තටම පාවිච්චි කළේ මං Beauty of the Joseon of Beauty නොමි මං කලින් Beauty of Joseon මට නම අමතක වුණා. එතකොට මං කලින් The Ordinary, එතකොට Seoul, එතකොට මේ මෙන්න මේ මෙන්න ඊට පස්සේ Some By Mi, එතකොට Beauty of Joseon මේ The Ordinary මේ වගේ ඒවා ටික තමයි පාවිච්චි කළේ. හරිද? දැන් මේ ඒ වගේ ඉවර වෙන මේ අන්තිම ටික තියෙන්නේ. මම මේ ටිකයි තියලා ඉන්නම්. එතකොට ඒවා දැන් ඉවර සම ගොඩක් ඒවා ඉවර වෙලා විසික් කරලා. එතකොට ඔය අන්තිම ටික තමයි ඔය තිබිලා අන්තිම ටිකේ ගගා ඉඳලා මම හිතුවා කම්ප්ලීට්ලි මොකක් හරි වෙනම එකක් try කරන්න ඕන කියලා තමයි මෙන්න මේ ටික ගත්තේ. අපි ඉතින් මේ ටික අන්බොක්ස් කරමු. එතකොට මේකේ තියෙනවා මැඩගස්කර් සෙන්ටෙලා ටෝන් බ්‍රයිටනින් කැප්සූල් ක්‍රීම් එක තියෙනවා. අපි බලමු. මේවා ඔරිජිනල් ළමයි. මං සාමාන්‍යයෙන් සද්ද වැඩි නේ. මං සාමාන්‍යයෙන් ස්කින් කෙයාර් ගද්දි ඔන්ලයින් ගන්නෙ නැහැ. මං සාමාන්‍යයෙන් ෆාමසි එකකින් හරි එහෙම නැත්නම් සෙෆෝරා ඒ වගේ එකකින් තමයි ගන්නෙ. ඒකේ මේ මට දැන් අවුවට පේන මෙච්චරයි තියෙන්නේ. මම මේකේ යට මේ මට ඇත්තටම මේක මං ඊයේ ගත්තේ. හරිද? ඊයේ අරගෙන මං අද වෙනකන් හිටියා මේ වීඩියෝ එකක් කරන්න ඕන නිසා. බලමු චූට්ටක් අරන් මට ලෝභයි. මං කිව්වේ රෙනෝවේෂන්ස් එක මොකද වා. සුවඳක් නම් නැහැ. හැබැයි ඇත්තටම එහෙම ස්මෙල් එකක් නැහැ. මට අවුවේ තියන්නත් බැහැ. ස්මෙල් එකක් නෑ හැබැයි. හරි. Next one. ඉක්මනට බලි ඉවර කරන්න ඕන පේනවනේ සද්ද බද්ද. ඊට පස්සේ මෙතන ටෝන් බ්‍රයිටනින් කැප්සූල් ඇම්පියුල් එක තියෙනවා. ඒකත් බලමු.